Yo guys, what's up? අද අලුත් වීඩියෝ එකක් අරන් ආවා අපේ channel එකෙන්. ඉතින් අද මේ වීඩියෝෙන් කතා කරන්නේ කොහොමද TikTok වීඩියෝ edit එකක් ගන්න කියලා. ඉතින් මේ වැඩේට අපිට Capcut සහ PicSart කියන app දෙක ඕනේ වෙනවා. ඉතින් වීඩියෝ යන්න කලින් මතක් කරන්න ඕනේ අපේ channel එක අලුත් කෙනෙක් නම් අපේ channel subscribe කරලා එහා පැත්තේ notification bell එක all දෙන්න. ඉතින් වැඩි කතා කරන්න අපි ඉක්මනට ගිහින් බලමු අපේ වීඩියෝ එකට. Right guys, ඉතින් අපි මේ වැඩේ ඉස්සෙල්ලා PicSart app එක open කරගන්න ඕනේ. ඉතින් PicSart app එක වාට අපිට download කරගන්න පුළුවන් Play Store එකකින්. ඉතින් open වුණාට පස්සේ ප්‍රස් කරන ඔබලා ඔයාලට කැමති ෆොටෝ ඉතින් ඔයාලා edit කරන්න ඕනේ වීඩියෝ එකේ ෆොටෝ එක මේ විදිහට මේක select කරගන්න. ඉස්සෙල්ලාම එක ෆොටෝ එක select කරගන්නවා. ඉතින් මම මේ ෆොටෝ එක select කරගන්නවා. select කරගත්ත පස්සේ මම දැන් effect කියලා. ඉතින් මේ effects එබුවට පස්සේ එහා පැත්තේ තියෙන blur කියලා එක. ඉතින් මේ blur කියන එක ගන්නවා. blur කියන එක පළවෙනි image tool එක. නැත්නම් පළවෙනි editing tool එක ගන්නවා. ඉතින් මේකේ මම දෙබුවට පස්සේ මේ විදිහට අපිට එනවා ඒකේ තියෙන tools ටික. ඉතින් ඒකේ මම blur කියන එක 10 වෙන්න තියා ගන්නවා. හරි. ඉතින් මේකේ මදක් දුරට blur වෙලා තියෙන ඒකට පේනවනේ. හරි. ඊළඟට මම මෙතන add photo ආට පේන add photo ඉතින් මේ add photo කියන එක මම ගන්නවා. ඉතින් add photo කියලා මම මේ photo එක කියන්නේ මේ edit කරන්න ගත්ත photo එක කලින් photo එක දැන් edit කරනකොට කලින් photo එක. මේ photo එක මේ විදිහට select කරගන්නවා. select කරලා මෙන්න මේ විදිහට මෙතනට ඇද ගන්නවා. ඔයාට මේ ගන්න මේ size එක තමයි photo එකේ ඉන්න ඕනේ. ඊට පොඩි වුණොත් එහෙනම් photo එක පේන්නේ නැහැ. ඉතින් මේ size එක photo එක දාගන්නවා මම මේ විදිහට. හරි. චුට්ටක් පල්ලයට වෙන්න දා ගන්නවට ඕන නම් හරි මම දැන් මේක විදිහට සේව් කරගන්නවා බලමු දැන් මේක සේව් කරගන්න විදිය මේකේ හැපැත්තේ තියෙනවා draw කියන එකක් මේ draw කියන එක එබුවට පස්සේ මෙතන තියෙනවා පෑන් එකක් වගේ ඒ පෑන් එකේ එබුවට පස්සේ මෙතන උඩ තිත් තුනක් තියෙනවා ඒ තිත් තුන save image දෙන්න හරි ඉතින් මේ ෆොටෝ එක දැන් අපිට save වෙලා ඉවරයි මෙතන වල පේනවා image එක save වෙලා තියෙන හරි ඉතින් මේක මම ආයි back වෙනවා කතරේ ඔබලා හරි ඉතින් ඊළඟට මම ආයෙ මේ add photo කියන එකට ගිහිල්ලා තව ෆොටෝ එකක් add කරගන්නවා ඉතින් මේ ෆොටෝ එක add කරගෙන අර කලින් කරා වගේ blur කරන එක කරලා මේක ෆොටෝ එක add කරලා ඒදි කරගන්න ඉතින් ආයෙත් ඒ විදිහට ෆොටෝ එක add කරගන්නවා right guys දැන් මම යනවා Capcut app එකට. ඉතින් Capcut app එක open කරාම මේ විදිහට තමයි පේන්නේ. ඉතින් මෙතනින් ඔයාලට පේනවා new project කියලා එකක් තියෙනවා. open කරලා තියෙන මේ new project ලැබුවට පස්සේ ඔයාලට යන්න තියෙන්නේ ආයි stock videos කියන එක. stock videos මෙතන තියෙන කළු පාට display එකක් තියෙන වීඩියෝ එකක් ඒක add කරගන්න. ඉතින් මේක add කරගත්ත පස්සේ ඔයාලට මෙතන දැන් පේනවා ඒක touch කරාම මෙතන තියෙන crop කියලා. ඒ crop කියන එක නැත්තම් format කියන එක ලැබුවට පස්සේ ඔයාට ඕනේ format ඔයාට ඕනේ frame size එක මෙතනින් එනවා. ඉතින් මේ fit කියන එක ගහම 9.16 කියන එක ගන්න මම ඒක තමයි ගන්න කියන්නේ. මම ඒක තෝරගන්න මේ විදිහට. තෝරගත්තට පස්සේ මම එතන ආයෙත් add photo add කරන ලකුණක් තියෙන ඒක බලලා ඊළඟ අපි අර හදාගත්ත PicSart එකෙන් හදාගත්ත photo තුන එතනට ඇදලා දාගන්නවා. හරි ඉතින් මේ විදිහට තමයි photo තුන ඇදලා දාගත්තට පස්සේ තියෙන්නේ. ඉතින් ඔයාලට පේනවා කලින් අර දාගත්ත කළු පාට වීඩියෝ එකත් ඉස්සරහින් ඉදිරිය play වෙනවා. ඉතින් මෙතන ඔයාලට පේන දේ transition ඔයාලට ඕම් ඒක මම දාන්න දිවා මම පෙන්නනවා දැන්. ඉතින් මේ විදිහට ඔයාලට පේනවා උඩ timeline එක තියෙනවා. ඉතින් මේ timeline එකේ ඔයාලට මම දෙනවා කණ්ඩායමකට ඒ කණ්ඩායම ටික ඒ කියන්නේ මේ වීඩියෝ එකේ sound එක set වෙන කණ්ඩායම ටික තියෙන්නේ time count එකක්. ඉතින් මේ time count එක වල දැන් උඩින් පේනවා. ඉතින් time count එකට අනුව මේක ඔයා split කරගන්න. ඒ කියන්නේ මේක කඩා ගන්න. කොටස් වලට කඩා ගන්න. ඔයා උඩ timeline එක පේනවනේ. timeline එකේ තීරු විදිහට මේක කොටස් තුනකට එක කැපෙනවා. ඉතින් පළවෙනි 3.5 3 මේ තප්පර 5 ඒ හැදෙන්නේ කළු පාට background එකේ ඉඳන්. ඉතින් මේ විදිහට අර විදිහට ෆොටෝ ටික ස්ප්ලිට් කරගෙන නැත්නම් ක්‍රොප් කරගෙන ගියාට පස්සේ මෙතන යට එනවා වෙනවා ඒකේ වුණාට පස්සේ ෆෝමැට් කියලා. ඒ ෆෝමැට් එවුවට පස්සේ ඔයාලට මෙතන තියෙන pendant 1 2 3 1 2 විතරයි. ඉතින් මේ pendant 2 කියන එක මම මෙතන සිලෙක්ට් කරගන්නවා.
ඉතින් පැන්ඩන් 2 කියන එක සිලෙක්ට් කරගත්තාම ඔයාලට මේ විදිහට ඉෆෙක්ට් එකක් වැටෙනවා නිකන් ෂේක් වෙනවා හෙල්ලෙනවා වගේ ඕපනින් එකක් දෙනවා. ඉතින් ආයි මම මේ හැම ෆොටෝ එකේම පැන්ඩන් 2 කියන එක මම දීගෙන යනවා. මේ ෆොටෝ එක ටච් කරා ඒකේ තියෙන ඇනිමේෂන් එකට ගිහිල්ලා පැන්ඩන් 2 සිලෙක්ට් කරගන්න හැම කොටස් 3කට. ඉතින් මේ ෆොටෝ එක අනිවාර්යෙන් එක ෆොටෝ එකක් කොටස් 3කට කැඩෙනවා. හරි. ඉතින් මම මේකේ දැන් සවුන්ඩ් එක ඇඩ් කරගන්න යනවා. ඉතින් මම මේ සවුන්ඩ් එකේ ලින්ක් එක පහළ ඩිස්ක්‍රිප්ෂන් එකේ තියෙනවා. ඒක මම ඔයාලට දාන්නම්. ඔයාලා ඒකෙන් ඔයා මේ සවුන්ඩ් එක තෝරගන්න. හරි. මම දැන් මේ සවුන්ඩ් එක තෝරගෙන ඉවරයි. ඉතින් මේ සවුන්ඩ් එකේ හොඳ ඩ්‍රොප් එකක් යනවා. ඩ්‍රොප් එකට යන්න ඕන වෙන්න තියලා සවුන්ඩ් එකක් යනවා වෝකල් ඩ්‍රොප් එකක් යනවා හෝ කියන. ඉතින් මේ හෝ කියන වෝකල් ඩ්‍රොප් එකට අපි මෙතනින් පොඩි ඉෆෙක්ට් එකක් ඇඩ් කරගන්නවා. ඒ ටයිටල් එක ඇඩ් කරගන්න. ඉතින් ඔයාලා මම සින්දුව ප්ලේ කරන්නේ මොකද මට කොපිරයිට් වදිනවා. ඉතින් අපිට මේ කොපිරයිට් එක වදිනවා කියන්නේ අපේ channel එකේ අඩුවක් හින්දා. ඉතින් මම මේක ප්ලේ කරන්නේ ඔයාලට වීඩියෝ එක ගත්තට පස්සේ මේක ප්ලේ කරලා බලන්න පුළුවන්. ඉතින් මෙන්න මේ හරි විදියට තමයි මට මේක ප්ලේ වෙන ඇහෙන්නේ. හරි. මම දැන් මේ උඩ ටච් කරලා ඒක සිලෙක්ට් දීලා තියෙන්නේ. ඉතින් මෙතන දැන් ඔයාලා යට පේන ටෙක්ස්ට් කියලා එකක් තියෙනවා වෙන. මේ ටෙක්ස්ට් කියන එක ඊට පස්සේ ඇඩ් ටෙක්ස්ට් කියලා එකක් බලනවා. ඉතින් ඔයාලට පේන උඩින් මේ තියෙනවා enter text කියලා. ඉතින් මම මෙතන ගහ ගන්නවා HOOO. O කියන sound එක වෙන්න මම මෙතන ඉංග්‍රීසියෙන් type කරගන්නවා. හරි. type කරගත්තට පස්සේ ඔයාලා මෙතන පේනවා style කියලා තියෙන. කියන්නේ ඔයාගේ font. ඉතින් මම මෙතන ඔයාලට මෙතන ඒ කියන්නේ අපේ internet connection දිනා මේක download කරගන්න පුළුවන්. හරි. ඉතින් මම මේ Pacific කියන font එක මම තෝරගන්නවා. Pacific font එකෙන් මට සෙට් වෙනවා කියලා මට හිතෙනවා. ඉතින් ඊට පස්සේ මේ ඉෆෙක්ට් කියලා එකක් එනවා. ඉතින් මේ ෆොන්ට් එක ඕපන් වෙනවා. එහෙම නැත්නම් අපිට මේ ෆොන්ට් එක හොගෙන වචන ටයිප් එක ඉන්න ට්‍රාන්ස්ලේෂන් එක තමයි මේක. ඉතින් ඇනිමේෂන් එක. ඉතින් ඇනිමේෂන් එක දා ගන්නවා නම් ඔයාලා මෙතන ඇනිමේෂන් එකේ ඊට පස්සේ මේ විදිහට ටයිම් ලයින් එක පෙන්නන. කියන්නේ ඇනිමේෂන් එක කරන කාලපරාසය කරන කාලපරාසය උපරිම දෙන්න. ඊට පස්සේ ඒ හොගෙන කැරේටරක් ඉතින් මේ වැඩේ කරනවා කන හොඳ වෙනවා. ඉතින් කන හොඳ වෙනවා කියන්නේ අගේ ඔයාලට සද්ද හොගෙන සද්ද ඇහෙනකන් ඊට පස්සේ තමයි වීඩියෝ එක ප්ලේ වෙන්නේ ෆොටෝ ටික ප්ලේ වෙන්නේ. ඉතින් ඔයාලට දැන් පේන ෆොටෝ එක ප්ලේ වෙනවා හිමීට. ඉතින් මේ විදිහට ඔක්කොම ප්ලේ කරන්න යන්නේ ඔයාලා කරලා බලන්න. දැන් ඔයාලට තේරෙන්නේ ඇති. සමහරකට තේරෙන්නේ නැහැ කමෙන්ට් එකක් දාන්න මම කියලා දෙන්නම් අපි. ඉතින් අවසානයේ මේ ඇඩ් එන්ඩින් කියලා අපි ඒක හදා ගන්න ඕනේ. එතන වීඩියෝ කැලලක් තියෙනවා. ඒ වීඩියෝ කැලල අපි ඩිලීට් කරලා දාන්න ඕනේ. ඉතින් දැන් මේ ඇඩ් එන්ඩින් කියලා දාන එක බුක් කරන්න අපි එහෙම දියන්න. ඉතින් ඊළඟට අපි මේකේ තියෙන වෙනම සේව් කරගන්න විදිහ. ඉතින් මෙතන උඩ ඔයාලට පේනවා 720p. දැන් පික්සල් 720 රේට් දෙයක් උඩින් අපිට බලා ගන්න පුළුවන්. ඉතින් අපි ඒක එක්ස්පෝර්ට් කරගන්නකොට 720 හරි 1080 හරි එයා ෆ්‍රේම් රේට් එක දෙන්න පුළුවන්. ඉතින් මේක මා ෂෝට් වීඩියෝ එකකින් දා 720 පික්සල් වලින් එක්ස්පෝර්ට් කරගන්නවා. ඉතින් එක්ස්පෝර්ට් වෙන එක ටික වෙලාවක් යනවා. ඉතින් සුටි ගෑන් ඉතින් අද අපි වීඩියෝ එකට අවසන් කරන්න හදන්නේ. ඉතින් ඔයාලා ඉන්නේ නැති අද කොහොමද මම වීඩියෝ හදලා එක්ස්පෝර්ට් වෙනකම් වීඩියෝ එඩිට් කරේ. ඉතින් අපේ වීඩියෝ හොඳයි කියලා හිතන අනිවාර්යෙන් අපේ YouTube channel එක subscribe කරන්න මතක කරන්න එපා. Apple notification එක all දෙන්න. ඉතින් ඔයාලගේ මේ වීඩියෝ එක හොඳයි කියලා දෙනවා. ඔයාලගේ යාළුවන්ට බලන්න අනිවාර්යෙන් share කර comment එකකුත් දාන්න. ඉතින් අදට අපේ වීඩියෝ එක ඉවර කරන්න හදන්නේ. ඉතින් වැඩි කතාවක් ඕනේ. අපි දැන්ම වීඩියෝ එක ඉවර කරලා දාමු. bye.